සිරි දළදා දැක්මේ දෙවන දිනයයි අද නිමා වෙන්නට ආසන්නව මොහොත පවතින්නේ. ඉතින් ඊයේ ලක්ෂයකට ආසන්න ප්‍රමාණයක ජනතාවක් ඊයේ දවසේ දන්ත ධාතුන් වහන්සේ වැඳ පුදා ගත්තා. අද දවසෙත් එවන් වූ සමාන පිරිසක් මේ වන විට වැඳ පුදා ගනිමින් සිටිනවා. විශේෂයෙන්ම මේ පැමිණෙන සියලු ජනතාව වෙනුවෙන් පහසුකම් අතිවිශාල ප්‍රමාණයක් සම්පාදනය කර තිබෙනවා. විශේෂයෙන්ම ඒ පොලිම් වල රැඳී සිටින අපේ ජනතාවට ආහාර පාන, ඒ වගේම පානීය ජලය මේ සියල්ල සපයමින් සිටිනවා. ඒ වගේම තමයි විශේෂයෙන් සඳහන් කරන්නට ඕන, මේ මහනුවර වැව වටේ විශාල ජනතාවක් රැඳී සිටින ඒ මාවත් දෙකක් නිසාවෙන් ඒ සියලු දෙනාගේ ආරක්ෂාව වෙනුවෙන් ජීවිත ආරක්ෂක කණ්ඩායම් කීපයක් මහනුවර වැවේ සිය රාජකාරී කරනවා. විශේෂයෙන්ම ශ්‍රී ලංකා පොලිසිය, නාවික හමුදාව ආදී ඒ ජීවිත ආරක්ෂක භටයන් ඒ කටයුතු සම්පාදනය කරනවා. ඒ වගේම තමයි දැන් මේ අතිවිශාල ජනතාවක් දළදා වන්දනා කරන තම නිවෙස් බලා යන්නට යන අතරමඟදී පෞද්ගලික ආයතන මගින් ඔවුන්ගේ පවස නිවා ගන්නට දන්සල් ලබා දීමක් සිදු කරනු ලබනවා. ගරු විදේශ බණ්ඩාර කියන්නේ තාත්තා මේ දරුවෝ දෙන්න පුංචි දරුවෝ දෙන්නෙක් මා. භූතේ.